අදත් එහෙනම් ජයතු පබසර YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තින්නේ Samsung J8 phone එක. ඉතින් මට මේ phone එක ලබා දුන්නේ මහරගම ස්ටයිල් මොබයිල් ආයතනය විසින්. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව යන් එහෙනම් අද වීඩියෝ එකට. ශ්‍රී ලංකාවේ මුදලින් රුපියල් 51190ක් විතර වෙන Samsung Galaxy J8 phone එකේ appearance එක ගැන තමයි අපි මුලින්ම කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ back side එක දැක්ක ගමන් polycarbonate unibed design එකකින් තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ curve එකක් තියෙනවා. ඉතින් මේකේ curve එක හදලා තියෙන්නේ අපේ අතට පහසුවෙන් අල්ලගන්න. මොකද මේක සාමාන්‍යයෙන් ටිකක් ලොකු smartphone ගණයට තමයි අයත් වෙන්නේ. ඒ වගේම back side එකේ 16 megapixel camera එකක් එක්ක ඔයාලට පේනවා ඇති 5 megapixel dual camera setup එකක් තියෙනවා. ඒ වගේම flashlight එකක් තියෙනවා fingerprint scan එකක් එක්ක Samsung logo එකත් අපිට බලා ගන්න පුළුවන්. මේකේ දකුණු පැත්තේ උඩින් අපිට බලා ගන්න පුළුවන් speak එක, ඊට පහළින් අපිට power button එක, ඒ වගේම වම් අත පැත්තේ volume rocker එක තමයි තියෙන්නේ. මේකේ පහළ අපිට micro USB port එක වගේම main microphone එක වගේම 3.5mm headphone port එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ phone එකේ උඩ 16 megapixel selfie camera එකක් වගේම LED soft flash එකක් සහ earpiece එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. චුට්ටක් පහළ යනකොට අපිට physical නම් මොකක්වත් බලා ගන්න නැහැ. ඒ කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන on screen navigation system එකක්. ඉතින් ඒ ගැන කතා කරනකොට අපිට මේකේ display එක ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න සිද්ධ වෙනවා. ඉතින් Samsung Galaxy J8 phone එකේ display එක අඟල් 6ක super AMOLED display එකක් තමයි මේකට තියෙන්නේ. screen body ratio එක 175.8ක් විදිහට තමයි තියෙන්නේ. Samsung ලා මේකටත් කියන්නේ infinity display එකක් කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති ඒකට හේතුව තමයි මේකේ දෙපැත්තේ braces ගොඩක්ම පොඩි කරලා තියෙනවා. නමුත් මේකේ chin එක සහ forehead එක යම් තාක් දුරට ලොකුයි කියලා අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ phone එකේ hardware ගැන කතා කරනකොට Snapdragon 450 කියන chipset එක, Adreno 506 කියන GPU එක, ඒ වගේම මේ phone එකේ version දෙකකින් එනවා. එකක් තමයි 64GB internal memory එකක් එක්ක 4GB RAM එකක් තියෙන phone එක. අනිත් එක තමයි 32GB internal memory එකක් එක්ක 3GB RAM එකක් තියෙන phone එක. ඊට පස්සේ අපි මේ phone එකේ software management එක ගැන කතා කරොත් අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ Android 8.0 කියන version එක. ඒ වගේම Samsung Experience 9.0 තියෙනවා. ඒ කියන්නේ Samsung flagship වල ගන්න පුළුවන් software experience එකෙන් 90%ක් විතර වාට මේකෙනුත් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. දැන් එහෙනම් අපි මේ phone එකේ camera එක ගැන කතා කරමු. phone එකට තියෙන 16 megapixel f1.7 aperture එකක් එක්ක primary camera එකක්. ඒ වගේම ඒකට support කරන්න තව 5 megapixel 1.9 aperture එකක් එක්ක තවත් camera එකක් තියෙනවා. ඉතින් මේක හරහා ඔයාලට live focus photo capture කරගැනීමේ පහසුවක් තියෙනවා. ඒ වගේම මේකට 16 megapixel selfie camera එකකුත් තියෙනවා. හරි. ඉතින් මම හිතනවා අද මම ගෙනාවු වීඩියෝ එක ඕගොල්ලන්ට ගොඩාම ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ඕගොල්ලන්ගෙනුත් මේ Samsung J8 smartphone එක ගැන මොන හරි මදහස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන comment section එකෙන් දාන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ම තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවර වෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් ආයිත් හම්බෙමු.